ඉන්න සැතින් YouTube channel එකක තමයි ඔයගොල්ලෝ මේක එකතු වෙලා ඉන්නේ. මේ වීඩියෝ එකෙන් අපි බලමු 2022 අවුරුද්දේ පළවෙනි ට්‍රේඩින් වීක් එකේ මොන වගේ දේවල්ද සිද්ධ වුණේ, ඒ වගේම මාකට් එකේ undervalued stocks මොනවද, ඒ වගේම high dividend yield stocks මොනවද ජනවාරි 7 වෙනිදා තිබ්බ prices වලට අනුව. ඒතර මේක තමයි පළවෙනි වීක් එක 2022. ඔයගොල්ලන්ට පේනවා ඇති all share price index එක 108.63 කින් වැඩිලා තියෙනවා පළවෙනි දවස් පහේම. ඒකට ඒක ඇත්තරම හොඳ ස්ටාර්ට් එකක් කියන්න පුළුවන් අවුරුද්දේ. ඒ වගේම S&P එක ගත්තත් ඔයගලන්ට පේන 107.6 කින් වැඩි වෙලා තියෙනවා. මාකට් P එක 108.73යි. ඒ වගේම PBB එක 108.38යි. මාකට් කැප් එක ඔයගලන්ට පේන ඇති අවුරුද්දේ එන්ඩ් එකේ තිබ්බ ලෙවල් එකට වඩා ඕවර්ඕල් ප්‍රයිසස් වැඩි වීමත් එක්ක 108.68 කින් වැඩි වෙලා තියෙනවා. ඒ වගේම ටෝටල් ටර්න් ඕවර් එක ගත්තොත් එහෙම 2021 අන්තිමට අපි දැකපු අන්තිම වීක් එකේ ටර්නෝවර් එකට වඩා 70%කින් වැඩි වෙලා තිනවා විශේෂයෙන්ම පළවෙනි වීක් එකේ. ඒතකොට ලොකු ඇක්ටිවිටි එකක් අපි පැහැදිලිවම දැකලා තිනවා පළවෙනි වීක් එකේදී. ඒතොර ඒකත් සුබදායි ලක්ෂණයක් යන්න පුළුවන් අවුරුද්ද පටන් ගන්නකොටම තිබ්බේ. ඒ වගේම ෆොරින් පර්චේසස් ප්‍රමාණය 88%ක් වෙනවා කලින් සතියට සාපේක්ෂව. ඒ වගේම ෆොරින් සේල්ස් ප්‍රමාණය 118%කින් වැඩි වෙලා තිනවා කලින් සතියට සාපේක්ෂව. රෝල් ෂෙයා ප්‍රයිස් ඉන්ඩෙක්ස් එක උගලන්ට පේනවා 108.6කින් වැඩි වෙලා තිනවා. ඒ වගේම S&P SL20 ඉන්ඩෙක් එක 107.6කින් වැඩිලා තිනවා ඊයර් ටු ඩේට්. ඒ කියන්නේ අවුරුද්ද මුලේ ඉඳන් ජනවාරි 7 වෙනිදා වෙනකන් ගෙවිච්ච දවස් පහේ තමයි මේ අපි දකින්නේ. ඒ වගේම net foreign sales ප්‍රමාණයක් විදිහට තමයි අපිට බලන්න පුළුවන් ඉන්නේ ස්ටාර්ට් ඔෆ් එකේදීම. ඒතර මේ සතියේදී ඇත්තටම ඔගොල්ලෝ දකින්නේ නැති LOLC එකේ consolidation program එකක් ගැන අනවුන්ස් කරලා තිබ්බේ. ඒතර ඒකත් එක්ක සමාන ස්ටොක්ස් වල ඒ ආශ්‍රිත related ස්ටොක්ස් වල ප්‍රයිසස් හැහෙන අප් වෙනවා අපි දැක්කා. CLC එක, LOFC එක, ඒ වගේම සිංහපුත්‍ර එකේ මේ කන්සල් ෆයිනෑන්ෂියල් කන්සොලිඩේෂන් එක සෙන්ට්‍රල් බැංක් එකේ ගයිඩන්ස් එකක් එක්ක යන මේ ප්‍රෝග්‍රෑම් එක ඇත්තටම එක පොසිටිව් සයින් එකක් කියන්න පුළුවන්. විශේෂයෙන්ම LOFC ගෲප් එක සහ ඕවර්ඕල් ෆයිනෑන්ෂියල් ස්ටැබිලිටි එක පැත්තෙන් බැලුවම. ඒතර ඒකත් එක්ක ඒ අදාළ ස්ටොක්ස් වල ප්‍රයිසස් අප් වෙනවා අපි දැක්කා CLC එකේ වගේ. ඒ වගේම LOFC එකේ LOLC එකේ සහ ඒ වගේම රිලේටඩ් කම්පනීස් වලටත් මේකේ යම්කිසි බලපෑමක් තිබ්බයි කියලා අපිට ප්‍රයිස් ඇප්‍රීෂියේෂන් දැක්කයින් පස්සේ අපිට බලාගන්න පුළුවන් වුණා. ඒ වගේම කප්රුක IPO එකේ ෆස්ට් ඩේ ට්‍රේඩින් එකක් ගියා. ඒතකොට ඒකෙනුත් මාකට් ටර්නෝවර් එක වැඩි වුණා. මොකද ඇක්ටිවිටි එක වැඩි වෙනවා සාමාන්‍යයෙන් අපි නැහැ හිස්ට්‍රි එකේ IPOs දැක්කයින් පස්සේ ලොකු ඉන්වෝල්මන්ට් එකක් තියෙන බව අපිට පේනවා. ඒතකොට ඒකත් එක්ක මාකට් ටර්නෝවර් එක වැඩි වෙන්න ඒකත් හේතුණා විශේෂයෙන්ම පළවෙනි සතියේ ඒක වැඩිමත් එක්ක. අපි කියලා බලමු දැන් ජනවාරි 7 වෙනිදා තිබ්බ ප්‍රයිසස් අනුව කොහොමද ස්ටොක්ස් වල පෙළ ගැස්ම කියලා. ඒතකොට මේ තියෙන්නේ ප්‍රයිස් ටු බුක් වැලිය එක අනුව අඩුවක ඉඳන් වැඩි එකට ෆිල්ටර් කරලා තියෙන පෙළ ගැස්ම. ඒතකොට මේකෙන් ඕගලන්ට ඉනිෂියල් ෆිල්ටරේෂන් එකක් කරලා ස්ටොක්ස් පික් කරගැනීමේ හැකියාව තියෙනවා. මේක කරන විදිය ගැන අපි දිගටම කතා කරලා තිනවා. ඒ නිසා සමරි එකක් විදියට තමයි මේ වීඩියෝ එක ගේන්නේ. ඒතකොට ඕගලන්ට ඊළඟට බලන්න පුළුවන් ඩිවිඩන්ඩ් ඩීල් එක අනුව පෙළ ගැස්ම කරලා තිනවා. හයස් ඩිවිඩන්ඩ් ඩීල් එකේ ඉඳන් ලෝස් ඩිවිඩන් යිල්ඩ් එක වෙනකන් ස්ටොක්ස් පිළ ගැස්ම කරලා තිනවා. ඔයගලන්ට පේනදී දැන් මේකේ අපි ප්‍රයිස් ටු බුක් වැලිය එක ගත්තායින් පස්සේ තාමත් ඔයගලන්ට බැංකින් ස්ටොක්ස් එහෙම නැත්නම් බැංකින් ඇන් ෆයිනෑන්ස් ස්ටොක්ස් මේ හරියට පයිල් අප් වෙලා තියෙන බව පැහැදිලිවම පේනවා ඇති. ගොඩක් බැංකු වල ස්ටොක්ස් විශේෂයෙන්ම ලොකු ඩිස්කවුන්ට් එකකින් තමයි තාමත් යන්නේ. තාමත් අන්ඩර් වැලියු කැටගරි එකේ තියෙන ස්ටොක්ස් තමයි. ඒකට මේකේ සමහර විට අපිට ඉස්සරහට පොසිටිව් මොමෙන්ටම් එකක් දකින්න පුළුවන් වෙයි. මොකද මේක තමයි මොස්ට් අන්ඩර් වැලියුඩ් සෙක්ටර් එකක් විදිහට අපිට දැනට බලන්න පුළුවන් වෙන්නේ. මොකද කාලයත් තිස්සෙම මේ වගේ ලොකු ඩිස්කවුන්ට් එකකින් තමයි තිබ්බේ. ඒ වගේම ලොකු ඇප්‍රීෂියේෂන් අපි දැක්කේ නැහැ එකම ලෙවල්ස් වල තමයි තිබ්බේ. ඒ නිසා මේ අවස්ථාවෙන් සමහර විට ඉස්සරහට ඔගොල්ලෝ එක්ස්පෙක්ට් කරන ඕනේ ඉකොනොමික් රිවයිවල් එකක් මාකට් එකේ මේ වගේ ස්ටොක්ස් වලට ඉස්සරහට ඉල්ලුමක් ඇති වෙයි. විශේෂයෙන්ම මේ වගේ අන්ඩර් වැලියු ලෙවල් වල ගොඩක් කල් අපිට තියෙනවා කියලා අසියුම් කරන්න බෑ. මොකද ඒවල ප්‍රොෆිටබිලිටි ලෙවල්ස් ඒ වගේම දැන් මොරටෝරියම් පීරියඩ්ස් උත් ගොඩක් ලාට අවසන් වෙගෙන යෑමත් එක්ක නැවත මේ හා සම්බන්ධ ස්ටොක්ස් වලට ලොකු ඉන්ට්‍රස්ට් එකක් ඉස්සරහට ඇති වෙන්න තියෙන චාන්සස් වැඩි කියලා කියන්න පුළුවන්. ඒ වගේම ඉකොනොමික් රිවයිවල් එකක් අපි අනිවාර්යයෙන්ම එක්ස්පෙක්ට් කරනවා. මොකද ටුවරිසම් සයිඩ් එක ග්‍රෝ වීමත් එක්ක නමුත් හැමතැනම ඔයගොල්ලෝ දන්නවා අන්සර්ටනිටි එකක් තියෙනවා. මොකද කොවිඩ් වේරියන්ස් හැමතිස්සෙම අපි දකිනවා මතු වෙනවා. ඒතකොට මේවත් එක්ක අප්ස් ඇන්ඩ් ඩවුන්ස් එක තමයි බොහෝ විට යන්නේ. නමුත් ඕවර්ඕල් මේ අන්ඩර්වැලු සෙට් එකට ඉන්ට්‍රස්ට් එකක් ඇති වෙයි කියලා යම්කිසි අනුමාන කිරීමක් කරන්න පුළුවන්. හරි ඒකත් එක්ක
කෙළවරම අපි දකින්නේ ඩිවිඩන් ඩීල් එක 5.5ට වඩා වැඩි සහ PB එක 1.5ට වඩා අඩු ස්ටොක්ස් වල ෆිල්ටර් රචනක. ඒතර මේකත් ඔයගලන්ට විශේෂයෙන්ම ලොง ටර්ම් හෝල්ඩ් කරගෙන ඉන්න කැමති කෙනෙක් නම් මෙන්න මේ වගේ ෆිල්ටර් රේෂන් එකක් කරලා ඉවලා තමන්ගේ පෝට්ෆෝලියෝ එකට ස්ටොක්ස් එකතු කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඒ සම්බන්ධ ඩිසිෂන්ස් ගන්න ඔයගලන්ට කම්ප්‍රිහෙන්සිව් කෝස් එකක් අපි නිර්මාණය කරලා දෙනවා. www.investorthinkonline.com වෙබ්සයිට් එක හරහා ගියොත් ඔයගලන්ට අලුතෙන් එකතු වෙන කෙනෙකුට බේසික්ස් ඔෆ් ස්ටොක් මාකට්, ඒ වගේම ඊළඟට ස්ටෙප් බයි ස්ටෙප් අපි ඩෙප්ත් එක වැඩි කරලා දෙනවා, ෆන්ඩමෙන්ටල් ඇනලිසිස්, ටෙක්නිකල් ඇනලිසිස් මේ වගේ කම්ප්‍රිහෙන්සිව් ස්ටඩි එකක් කරලා දෙනවා. කැමති අයට වැඩි දුර අධ්‍යයනය සඳහා නොලෙජ් එකක් අරගෙන මාකට් එකට එන්ටර් වෙන්න කැමති කෙනෙකුට ඒවා පර්චේස් කරලා ජොයින් වීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේ වීඩියෝ එක ගත්තම ඔයගලන්ට තමන්ගේ කැමති වෙලාවල් වල ඒක බැලීමේ හැකියාව තියෙනවා. ඒක තමයි ඒකේ තියෙන ඇඩ්වාන්ටේජ් එක. ඒ වගේම තමන්ගේ නෝට්ස් රයිට් ඩවුන් කරගන්න, ෆර්දර් රිසර්ච් කරන්න පහසු වෙන විදිහට තමයි ඒකේ සෙටප් එක අපි හදලා තියෙන්නේ. හරි නම් මේ වීඩියෝ එක මෙතනින් නවත්වනවා. channel එක subscribe කරන්න, bell icon එක නැත්නම් ඔබන්න. මේ වගේ වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බෙමු.